හැමෝටම සුවදවසක්. ඉතින් අද ඔයාලා මේකට වෙලා ඉන්නේ database management system වල question set 49 එක කතා කරන වීඩියෝ එකත් එක්කයි. ඉතින් මේ question set 49 කියන්නේ question set 44 එකේදී අපි හදන්න පටන් ගත්තු mySQL DB කියන database එකට අදාළ question එකක් තමයි. ඉතින් මේ 49 වෙනි question එකට ආවොත් මේකේ පළවෙනි question එකේදී අපි කියලා තියෙනවා මේ ඉස්කෝලේ මේ සිස්ටම් එකේ තියෙන කම්පියුටර් එකට වෛරස් එකක් ඇවිල්ලා තියෙනවලු. ඉතින් මේ වෛරස් එක නිසා මේ database එක සම්පූර්ණයෙන්ම delete කරලා නැවත restore කරන්න ඕන වෙලා තියෙනවා මේක principal ට. ඉතින් මේ restore කරගන්න ඕන නිසා මේකේ backup එකක් ඕන වෙලා තියෙනවා මේක principal ට. ඉතින් මේ backup file එක අපිට හදන්න කියලා තියෙනවා mySQL DB backup කියලා name එක දීලා. ඉතින් මේ backup file එක අපි හදන්න ඕනේ DDL Query දීලා. ඉතින් අපි මේ backup file එක හදාගන්න කලින් පොඩි දෙයක් තියෙනවා කරගන්න. ඒ තමයි අපේ mySQL කියන folder එකේ path එක අරගන්න ඕන. දැන් මම මේ විදිහට path එක ගන්න අපේ local disk C එකට යනවා. ඊළඟට program file යනවා. ඊළඟට mySQL folder එක ඇතුළට යනවා. ඊට පස්සේ මෙතනදී mySQL server 8.0 කියන ෆයිල් එක ඇතුළට යනවා. ඊළඟට මෙතන bin කියන folder එකට යනවාම ඊට පස්සේ අපි මේ bin folder එකේ path එක copy කරගන්න ඕන. path එක copy කරගත්තම දැන් ඊළඟට අපි අපේ command prompt එක open කරගන්නවා. ඉතින් මේ විදිහට tmd එක open කරගත්තට පස්සේ අපි path කියලා දෙන්න ඕන. දැන් path කියලා දීලා අපි copy කරගෙන ආපු path එක දෙන්න ඕන. දැන් මේ විදිහට path එක ඉතින් මෙතනදි ගත්තොත් අපි database එක backup එකක් ගන්නෙ. ඉතින් මෙතනදී database වල backup එකක් ඒ වගේම restore එකක් වගේ දේවල් කරගන්න අපි use කරන්නේ mySQL dump කියන application එක තමයි use කරන්නේ. දැන් මම මේ විදිහට mySQL dump කියලා දෙනවා. ඊළඟට username එක root ඊළඟට password එක. ඉතින් ඊළඟට අපි දෙන්න ඕන අපි backup කරගන්න යන database එකේ name එක. අපි දැන් backup කරගන්න යන්නේ mySQL DB කියන database එක. දැන් මම name එක දෙනවා. ඉතින් මෙතනදී lower than mark එක use කරනවා. මොකද අපි මෙතනදී database එකක් backup කරගන්නේ. මෙතන අපි restore එකක් කරගන්නවා නම් greater than එක තමයි දෙන්න ඕනේ. දැන් අපි මෙතනදී දෙන්න ඕන අපි backup එක දාගන්න යන file එකේ path එක. ඉතින් දැන් අපි මෙතන home එකේම folder එකක් හදාගමු. ඉතින් මම මේ folder එක rename කරගන්නවා දැන් dbms කියලා. ඊළඟට මේකේ path එක copy කරගන්න ඕන. path එක copy කරගත්තා දැන් ඊට පස්සේ අපි මෙතන අපේ command prompt එකට මේ path එක paste කරගන්න ඕන. ඊළඟට මෙතන slash එකක් දාගෙන අපි backup කරගන්න යන database එකට දෙන name එක දෙන්න ඕන. දැන් මම මේ විදිහට name එකක් දෙනවා. ඉතින් මෙතන අපිට question එකේදී කියලා තියෙන්නේ mySQL DB backup කියලා name එක දෙන්න කියලා. මම ඒක නිසා name එකේ විදිහටම දෙනවා. ඊළඟට අපි මෙතන .sql කියලා දෙන්න ඕන. ඊට පස්සේ මේක enter කරගත්තාම අපිට password එක දෙන්න වෙනවා. ඉතින් මෙතනදී අපිට password එක දෙන්න එනවා කියන්නේ අපේ වැඩේ හරි. දැන් password එක දෙනවා දීලා enter කරගන්නවා. ඉතින් අපි බලමු අපේ backup එක ඇදිලා තියෙනවද කියලා. ඉතින් දැන් මම යනවා මම හදාගත්තු folder එකට. කියන්නේ dbms කියන folder එක. ඉතින් ඔයගලන්ට දැන් බලා ගන්න පුළුවන් මම හදාගත්තු backup file එක මේ විදිහට backup වෙලා තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපේ backup එක හරියටම වෙලා තියෙනවා කියලා. ඉතින් ওই විදිහට තමයි මම 49 වෙනි question එක complete කරගත්තේ.